සුබ දවසක් හැමෝටම. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ අපි මේ වෙනකන් කරා ඇත්තටම මැටීරියල්ස් ඇප්ලයි ගත්තා ඔබ්ජෙක්ට්ස් දාගෙන ඒවට මැටීරියල්ස් දැම්මා ලෑන්ඩ්ස්කේපින් කරා වෙදර් එකේ තියෙන ඉෆෙක්ට්ස් එක ඒවා අපි වෙනස් කරගත්තා. අද අපි මේකෙන් කතා කරන්න හදනවා කොහොමද ඇනිමේට් කරන්නේ. අපි මනුස්සයෙක් හරි වාහනයක් හරි දැම්මොත් ඇනිමේෂන් එකක් දෙන්න පුළුවන් ඔබ්ජෙක්ට් එකක් අපි ඉන්සර්ට් කරගත්තොත් කොහොමද ඒක අපි ඇනිමේෂන් පාත් එකක් විදිහට කරන්න කියලා. මම ඉස්සල්ලාම මෙතනින් ගිහිල්ලා people and animation කියලා තියෙන එකේ මනුස්සයෙක් ගන්නවා. ඒ ගන්නකොට මේක සිලෙක්ට් කරනකොට මේ සිලෙක්ට් කරගෙන යනකොට අපිට උඩ පෙන්නනවා මේ හැම එකේම නමත් එකද. මේක Man African 0002 walk කියලා තියෙනවා. ඒ walk කියලා තියෙන ඒ වගේ තමයි අපිට ඇනිමේෂන්ස් දෙන්න පුළුවන්. walk එකක් තියෙන මේ හැම එකෙම ඒ ඇනිමේෂන්ස් දෙන්න පුළුවන් ඒ වගේ walk කියලා තියෙනවා. ඒ වගේ එකක් අපි සිලෙක්ට් කරගන්න ඕනේ. මෙහෙම එකක් ගන්න. අරගෙන අපි ඔබ්ජෙක්ට් එක තියෙනවා. අන්න ඇවිද ඉන්නවා. අපිට ඕකේ මෙයාට පාත් එකක් දෙන්න පුළුවන්. මෙතන එකම තැනනේ ඇවිදින්නේ. ඒක අපිට පුළුවන් අපිට ඕන පාත් එකක් දෙන්න. ඒ විදිහට ඇනිමේට් වෙන්න පුළුවන් කාව හරි මෙතනින් අපි ඔබ්ජෙක්ට් එකක් තියාගත්තොත් ඊට පස්සේ අපි යන්න ඕනේ පාත් එක හදන්න. ඉතින් අපි වීඩියෝ එකක් හදා ගන්න ඕනේ. අපි යනවා මෙතනින් මූවි කියන එකට. මූවි කියන එකට ගියාට පස්සේ මේකේ තියෙනවා මෙන්න මෙතන මේ කස්ටම් ස්ටයිල්ස් කියලා තියෙන එකේ මේ යට තියෙනවා මෑස් මූවි කියන එකේ එඩිට්. මෙතනින් අපි එඩිට් යනවා. එඩිට් ගියාට පස්සේ මෙන්න මෙහෙම යාගේ පාත් එක අපි හිතමු මෙතන කොහොම යන්නේ කියලා මේක ක්ලික් කරපුවාම එකපාරයි හැදෙන්නේ. ඒක අපිට පොයින්ට්ස් ගන්න ඕන නම් පොයින්ට්ස් කීපයකින් හැරව ගන්න ඕන නම් අපිට තියෙන්නේ කන්ට්‍රෝල් එකත් එක්ක ප්‍රෙස් කරන්න. ඒ වගේ කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරගෙන පාත් කීපයකට යන්න පුළුවන්. වැඩේ ඉවරයි නම් හරිය දානවා. මට දැන් ඒක දීලා තියෙන්නේ. ඊට පස්සේ අපි වීඩියෝ එකක් හදන්න ඕනේ. එඩිට් ක්ලිප් ගිහිල්ලා අපිට පුළුවන් මේ වීඩියෝ එකේ මම දැන් මේකේ වීඩියෝ එකක් කලින් පොයින්ට්ස් තුනකට දීලා තියෙනවා. මේ පොයින්ට්ස් තුන තියෙන අපිට තව ලොකේෂන් ඕන නම් මේම ක්ලික් කරලා දැහැකි. ඒකම අපි එතනම එතකොට වැරදිනවා. අයින් කරන්න. මේ තුන්වෙනි එකනේ මේ හරියට එන්න ඕනේ එහෙමනම් මෙතනට මම මෙතන ගියා තුට යන්න. ඔය විදිහට මෙතන තමයි ෆොටෝ එකක් ගන්න. ඊ අපි කැමරා ෂොට්ස් දෙන තැන් වල එයා ඒ පාත් එක දිගේ යනවා ඇනිමේෂන් එක. මම මෙතනින් පටන් ගත්තා. එක මේක දෙක මම අර කර්සර් එකෙන් මූව් වෙන ගමන් තමයි පාත් එකේ ෆොටෝස් ටික ගත්තේ. අපිට තව එකක් ඕන නම් දැන් මේක ඇතුළට ගිහිල්ලා මෙතන තව කොට හරි යන්න ඕන. මම මේක ඇත්තට හැරෙන්නම්. මම ගල්ලා මම ෆොටෝ එකක් ගන්නවා. වැඩේ හරිනම් හරිය දානවා. ඊට පස්සේ අපිට පුළුවන් ප්ලේ වෙන්න රෙන්ඩර් කරන්න. ඒක නෙවෙයි අපි ප්ලේ කරලා බලමු. අපි මෙතනින් ප්ලේ කරලා බලමු. ප්ලේ එක දුන්නා මේ. මෙයා ඇවිදගෙන යනවා. මෙයාට දුන්නේ අපි මේ පැත්තට පාත් එක. අපේ වීඩියෝ එකේ ස්නැප්ස් ටික දුන්නේ මේ පැත්තටනේ. මේ පැත්තට කරගෙන. දැන් හිතන්නකෝ අපිට ওই දෙකෙන් එකක් එඩිට් කරගන්න ඕන කියලා. අපි මනුස්සයා ඇවිදින පාත් එක එඩිට් කරමු. අර ගේ ඇතුළට යනවා වගේ කරන්න මෙතන ගිහිල්ලා මේවා කරන්න. මම මේක නවත්තන්න. නවත්තලා ඒක නවත්තලා මං ආයෙත් මෙතනට යන්න. බිල්ඩ් එකට ගියාම අපි ආයෙත් ප්‍රොජෙක්ට් එකට එනවා. මෙතන තියෙන්නේ ඕකේදී අපි ආයෙත් වෙනස් කරන්න ඕන. මං මෙතනට ආවේ ආයෙත් මුලට එන්න ඕන නිසා මූවි එකට යනවා. මූවි එකට ගියාට පස්සේ මෙතන තියෙනවා දැන් අපි එකක් හදලා තියෙනවානේ. ඉතින් fly through කියලා එකක් තියෙනවා. ඒක සිලෙක්ට් කරපුවාම ඒකේ edit clip කියලා එනවා. edit clip ආවට පස්සේ මේ clip එක
මේ තියෙන්නේ අපේ ඇවිදින පාත් එක වෙනස් සෝරි ඇවිදින කියන්නේ මනුස්සයාගේ ඇනිමේෂන් එකේ පාත් එක නෙවෙයි අපි බලන් ගිය පාත් එක වෙනස් කරනවා නම් මේකේ ස්නැප්ස් මේවා සිලෙක්ට් කරලා ඩිලීට් කරලා අලුතෙන් අපිට යන්න ඕන තැනට ගිහිල්ලා ෆොටෝ එකක් ගහනවා. ඒ නැත්නම් මේක ඔක්කොම අයින් කරලා පිළිවෙලට යන්නත් පුළුවන් මුලින් ඉඳන්ම ඒ විදිහට. එහෙම නැත්නම් වැඩේ ඒක හරිනම් හරියද යම්මා. ඊට පස්සේ දැන් අපිට ඕනේ මේකනේ වෙනස් කරන්න පාත් එක මේක සිලෙක්ට් කරලා තියෙදි මේ මෙතන තියෙනවා mass move කියලා. ඒකට ගියාම edit එක තියෙනවා. edit එකට ගියාම දැන් මෙන්න පාත් එක එනවා. අපිට ඕනේ මෙයාව ඇතුළට යවන්න. ඇතුළට යවන්න නම් එහෙම ඩ්‍රැග් කරලා මෙතනට ගන්න. ඊට පස්සේ ගේ ඇතුළට යන්න ඕන නිසා ගේම් ගහන කෙනෙක්ට නම් ඔබ හොඳට උරුමයි මට පොඩ්ඩක් උරුමයි පාත් එක අර කර්සර් එකත් එක්ක හරවල එක කන්ට්‍රෝල් එකත් එක්ක ඔය පැත්තට වගේ තමයි පාත් එක අපි ගියේ මෙහෙම පාත් එක තිබ්බා ඊට පස්සේ වැඩේ ඉවරයි නේ හරිය දාන්න නේ තව දෙයක් මෙහෙම ඇනිමේෂන් එක හදනකොට මේ පාත් එකේ මේ විත් එක එහෙම අපිට මෙතනින් වෙනස් කර ගන්න පුළුවන් මේ පාත් එකේ විත් එක ඒ වගේ හදා ගන්න පුළුවන් ඊට පස්සේ මෙයාගේ ස්පීඩ් එක මෙයා ඇවිදින ස්පීඩ් එක ඇඩ්ජස්ට් කර ගන්න පුළුවන් ඒ වගේ දේවල් අපි පොඩ්ඩක් දැන් අර මම නිකන් වැඩේ කරන හැටි මේ කියන්නේ ඒවා එතකොට අපි හිතන්න ඕනේ අපි වීඩියෝ ක්ලිප් එක හදන ටයිම් ඩියුරේෂන් එක බලලා මෙයා ඒක ඉවර වෙනකොට එතන ඉන්න ඕන නම් ඒ ගානට ටයිමින් සෙට් කරලා ඒ ස්පීඩ් එක දාලා දාන්න ඕනේ වාහනයක් වුණත් දානකොට අපි වීඩියෝ ක්ලිප් එක හදන ලෙන්ත් එකත් එක්ක ඒ වෙලාවේ අපිට වාහනේ ගිහිල්ලා ඉවර වෙන්න ඕන වෙලාව බලලා දා ගන්න ඕනේ මෙන්න මේ ඔබ්ජෙක්ට් එක මේ පාත් එක ඇතුලේ තියෙන්න ඕනේ දැන් මෙයා මෙතන පාත් එකෙන් එළිය තිබ්බොත් වැඩේ වෙන්නේ නැහැ එහෙම වුණොත් ඩ්‍රැග් කරලා මේකෙන් තියා ගන්න පුළුවන් වැඩේ ඉවරයි නම් හරිය දානවා දැන් අපි ප්ලේ කරලා බලමු මනුස්සයා ඇවිදගෙන යනවා අපි ඉස්සල්ලා ගියේ මේ පැත්තට දැන් මෙයා ඇතුළට යනවා මෙතනින් අපි යනකොට යා ටිකක් දුර ගිහිල්ලා මම කිව්වේ අර ස්පීඩ් දෙක මැච් කරගන්න ඕනේ දැන් මෙයා ගිහිල්ලා ආයි අරහෙන් වටයක් එනවා ඇති ඔය වගේ අපිට වාහනයක් දා ගන්නත් පුළුවන් මම මේ වීඩියෝ ක්ලිප් එකේ නිසා එකෙන් එකට කරන්න යන්නේ බලන්න මේකෙත් තව දේවල් ටිකක් තියෙනවා මේ කස්ටම් ස්ටයිල් එකට ගිහිල්ලා මේවා දාගන්න මේ ඒ වගේ හදන්න පුළුවන් මේ ඒ වගේ ඇතුළට ගියාම ඔකට තේරෙනවා මොනවද ඒ වගේ අපිට එඩිට් කරන්න පුළුවන් කියලා පොඩ්ඩක් වැඩ කරලා බලන්න අපි ඊගා වීඩියෝ එකකින් හම්බුනේ ඊගා වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද අපි හදාගත්ත ප්‍රොජෙක්ට් එකක් රෙන්ඩර් කරන්නේ එහෙම නැත්නම් වීඩියෝ ක්ලිප් එකක් වගේ දෙන්නේ කොහොමද ඔය කියන දේවල් ටික ඊගා වීඩියෝ එකකින් කතා කරමු මම අදට නවතින්න නැවත හම්බ